තියෙන්නේ. ඉතින් SLT Mobitel කියලා කියද්දී ඔන්න හෂාන් මధుසංග තිලකරත්නට හැමෝම හයියෙන් ගහමු දම්පුඩියක්. උදේ මහත්මයාගේ අතින් ඔන්න අපි ත්‍යාගය ලබා දෙනවා. Airtel 450 අතුරු පැදිය දිනුම් ගැනීමේ අවස්ථාවට SLT Mobitel ආයතනය සමගින් වසරේ ජනප්‍රියතම සම්මානනීය නාලිකාව ජාතික රූපවාහිනිය මොබිටෙල් ආයතනය විශේෂ පැකේජ් කිහිපයක් ඔබට ලබා දෙන්න සූදානම්. විශේෂයෙන්ම මතක් කරනවා මොබිටෙල් මැක්ස් ප්ලෑන් එක පිළිබඳවයි හඳුන්වලා දෙන්නටත් සූදානම්. 450X කියන මේ බයික් එක අපි ඔබට ත්‍යාගයක් විදිහට තිළිණයක් විදිහට ලබා දෙන්නට සූදානම්. QR කේතය ස්කෑන් කරන හැමෝටම අවස්ථාව තියෙනවා මෙන්න මේ විද්‍යුත් චතුර පැදිය දිනා ගැනීමේ අවස්ථාව සඳහා. මේ සබැදියාවට කොහොමත් විවේකයක් නෑනේ. ඉතින් අපි කරලා තියෙන්නේ මේ සබැදියාවත් අරගෙන දැන් මේ ඇතුගල් පොරයට සම්ප්‍රාප්ති වෙලා තියෙනවා. නිකන් නෙවෙයි, තෑගි කන්දරාවක් අරගෙන. ඉතින් මේ තෑගි කන්දරාව ගැන කතා කරොත් ඔයාලට පැකේජ් විවිධ වර්ගයේ ගන්න පුළුවන්. ඒත් එක්කම මේ QR සංකේතයත් එක්ක සම්බන්ධ වෙලා බයික් දිනා ගන්න පුළුවන්, ස්මාර්ට්ෆෝන් දිනා ගන්න පුළුවන්, රවුටර්ස් දිනා ගන්න පුළුවන්. අන්න එයයි අපි මේ කරන වෙනස. ප්‍රථම ස්ථානය සඳහා අපි ත්‍යාගයක් ලබා දෙනවා. බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වීම වෙනුවෙන්.